image sell කරලා earning එකක් ගන්න කැමති ඔයාලා වෙනුවෙන්ම හදපු skill makabas channel එකේ Adobestock video series එකේ 4 වෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් අපි කලින් කතා කරා Adobestock account එකක් හරියටම හදාගන්නේ කොහොමද? සහ Shutterstock account එකක් හදන තැන ඉඳලා image, video, illustration upload කරන තැනට යනකම් අපි කලින් වීඩියෝස් වලදී කතා කරා. ඉතින් මේ Adobestock video series එකේදී ගොඩක් අය ඉල්ලුවේ AI art sell කරන විදිය කියලා දෙන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේදී අපි කරන්නේ AI art එකක් generate කරන්න අවශ්‍ය prompt එක හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් prompt එකක් කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සරළම බලමු. ඉතින් දැන් මම මේ ඇවිල්ලා ඉන්නේ playground කියන AI generator එකට. ඉතින් මම මේක ගැන වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඔයාලට අදහසක් ගන්න ඕන නිසා මම මෙතනදී මේකෙන් image එකක් generate කරලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත prompt එකක්. ඒ කියන්නේ අපි මෙන්න මේ AI එකට කියනවා මෙන්න මේ විස්තරය බලලා ඔයා මට image එකක් generate කරලා දෙන්න කියලා. ඉතින් අන්න ඒ වගේ අපි දෙන command එකට තමයි අපි prompt එකක් කියලා කියන්නේ. ඉතින් මම කියලා දෙන්නේ අද වීඩියෝ එකේදී මෙන්න මේ prompt එක ඔයා කොහොමද ලේසියෙන්ම AI එකක් පාවිච්චි කරලා generate කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ prompt එක පාවිච්චි කරලා ඔයාලට ඉස්සෙල්ලාම AI art එකක් generate කරලා පෙන්නන්න. ඉතින් මෙන්න මේ image එක තමයි අවසාන වශයෙන් අපිට generate වෙච්ච image එක. ඉතින් අපි බලමු මෙන්න මේ වගේ prompt එකක් කොහොමද අපි generate කරගන්නේ කියලා. ඉතින් අපි මේකෙදි පාවිච්චි කරන්නේ ChatGPT කියන AI එක. ඉතින් ඒක නිසා අපි මුලින්ම Google එකේ ChatGPT කියලා search කරන්න ඕන. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ එන පළවෙනි link එක උඩ click කරගන්න එක. ඉතින් ඔයාලට පේනවා ඇති chatgpt.openai.com කියන URL එක යටේ තමයි මෙන්න මේක තියෙන්නේ. ඉතින් අපි මෙන්න මේක උඩ click කරගත්තට පස්සේ මෙන්න මේ වගේ page එකකට අපි වෙනවා. ඉතින් ඔයාට දැනටමත් ChatGPT account එකක් තියෙනවා නම් මෙන්න මේ login කියන button එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතුව ඔයාට දැනට ChatGPT account එකක් නැත්නම් ඔයාට තියෙන්නේ මෙන්න මේ sign up කියන button එක උඩ click කරගන්න එක. ඉතින් sign up කියන button එක උඩ click කරාට පස්සේ මෙන්න මේ වගේ page එකක් open වෙනවා. ඉතින් මේ open වෙන page එකේ අපිට පුළුවන් අපේ email එක හරි. එහෙම නැත්නම් දැනට browser එකේ save වෙලා තියෙන Gmail එක හරි පාවිච්චි කරලා මේකට sign up වෙන්න. ඉතින් මම මගේ මේකට save වෙලා තියෙන Google account එක පාවිච්චි කරලා sign up වෙන්න. ඉතින් මට තියෙන්නේ මෙන්න මේ continue with Google කියන එක උඩ click කරගන්න එක. ඉතින් එහෙම click කරගත්තට පස්සේ අපේ දැනට browser එකේ save වෙලා තියෙන Google account එක මෙන්න මෙතනින් පෙන්නනවා. ඉතින් මම මගේ account එක උඩ click කරගන්නම්. ඉතින් account එක උඩ click කරගත්තට පස්සේ අපි මෙන්න මේ වගේ page එකකට එනවා. ඉතින් මෙතන අපේ නම සහ birthday එක දීලා අපිට තියෙන්නේ continue කියන button එක උඩ click කරගන්න එක. ඉතින් continue දුන්නට පස්සේ අපේ phone number එක දීලා මේක verify කරගන්න ඕන. ඉතින් ඔයාට තියෙන ඔයාගේ phone number එක මෙන්න මෙතන type කරලා send code කියන button එක උඩ click කරන එක. ඊට පස්සේ අපේ mobile phone එකට එන code එක මෙන්න මේ enter code කියන තැන enter කරගන්න ඕන. ඉතින් අපි code එක දුන්නට පස්සේ automaticallyම අපි ChatGPT එකේ home page එකට එනවා. ඊට පස්සේ ඔයාට තියෙන මෙන්න මෙතන තියෙන okay let's go කියන button එක උඩ click කරගන්න එක. ඉතින් දැන් අපේ ChatGPT account එක හදාගන්න එක
සම්පූර්ණයෙන් අවසන්. ඉතින් දැන් අපිට තියෙන්නේ අපේ prompt ටික මේ ChatGPT එක හරහා generate කරගන්න එක. ඉතින් මෙතනදී අපිට තියෙන්නේ අපිට generate කරන්න අවශ්‍ය දේ ගැන අදහසක් මෙන්න මෙතන send message කියන තැන type කරගන්න එක. ඉතින් මම මුලින්ම ඔයාලට example එකක් විදිහට පෙන්නන්නම්. මට අවශ්‍යයි රතු පාට පූසෙක් නිල් පාට ඇස් තියෙන. ඉතින් මම ඒකට type කරනවා I want create AI art prompt for red cat with bright blue eyes කියන prompt එක. ඉතින් කියන්න ඕන මේ මම type කරගත්තේ බොහෝමත්ම සරල එකක්. ඉතින් ඔයාලට example එකක් විදිහට අරන් පෙන්නන්න අවශ්‍ය නිසා. ඉතින් අපි ඇත්තට මේ AI art එකක් generate කරනකොට මේ වගේ නෙමේ ටිකක් advance විදිහට හිතලා පුංචි තැම්පවා අපේ AI art එකට generate වෙන විදිහට details දීලා ඕන අපි මේ prompt එක generate කරගන්න. ඉතින් ඔයාලට මේ prompt ගැන මීටත් වැඩි දුරට අවශ්‍ය නම් ඔයාලා comment එකක් දාගෙන යන්න. එතකොට මම තව වීඩියෝ එකකින් මේ prompt ගැන විතරක් වෙනමම වීඩියෝ එකක් කරන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ ඊතලයේ වගේ බටන් එක උඩ ක්ලික් කරන එක විතරයි. ඉතින් ඊට පස්සේ අපේ prompt එක මෙන්න මේ විදිහට ChatGPT එක හරහා generate වෙනවා. ඉතින් අපි මෙන්න මේ generate වෙච්ච prompt එක අපේ AI art generator එකට දාලා බලමු මොන වගේ art එකක්ද generate වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ පූසෙක්ගේ art එකක් අපිට generate වුණා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ඒක නිසා අපිට මෙන්න මේ ChatGPT එක හරහා අපේ AI art generate කරගන්න අවශ්‍ය prompt ටික generate කරගන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතනදී ඔයාලට පෙන්වන්න ඕන මම දුන්නේ පුංචි එක වාක්‍යයක් විතරයි. ඉතින් ඔයාලා හිතන්න ඔයාලගේ details හොඳට add කළා හොඳ prompt එකකින් generate කරොත් මොන වගේ art එකක් අපිට generate කරගන්න පුළුවන් වේවිද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට අපි අද වීඩියෝ එකෙන් ChatGPT account එකක් හදලා ඒක හරහා අපේ prompt එක generate කරගන්නේ කොහොමද කියලා දුන්නා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහට අපි generate කරගත්ත prompt එක AI art generate කරගන්න පුළුවන් AI tool එකකින් කොහොමද generate කරගන්නේ කියලා දෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.